අයිබෝන් SHS Academy YouTube channel එකට එහෙම නැත්නම් Sinhala chess පුහුණු පාසලට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද සාකච්ඡා කරන්න හදන්නේ F7 කොටුව ඇටැක් කරපු තවත් තරගයක්. හැබැයි F7 කොටුව වෙනස් විදියකට පින් එකක් විදියට ඇටැක් කරපු නැත්නම් පින් එකක් විදියට භාවිතා කරපු තරගයක්. ඉතින් අපි දන්නවා E ෆයිල් එක හරහා එහෙම නැත්නම් F7 කොටුව හරහා බොහෝ ඇටැක්ස් ආරම්භයේදීම අපිට සිදු කරන්න පුළුවන්. E4 දීමෙන් තරගය ආරම්භ කළා ගොඩක් ආරම්භ ක්‍රමවලදී. ඉතින් අපි බලමු දැන් සිසිලියන් ඕපන් එකෙන් කොහොමද මේ F7 කොටුව භාවිතා කරලා සුදු පිළ තරගයක් ජයග්‍රහණය කරේ කියලා. මේ තරගයේ තිබිලා තින්නේ ෆෝල් කේරස් සහ ඇලෙක්සැන්ඩර් කොටෝ කියන ග්‍රෑන්ඩ් මාස්ටර් වරු දෙදෙනා අතර දෙන්නම විශිෂ්ට ක්‍රීඩකයෝ. ඉතින් සිසිලියන් එස්චෝන් ඉන්ජන් තමයි මේ ඕපන් එකේ නම. සිසිලියන් ඕපන් එකේ නම මේ තරගයේ භාවිතා වෙච්ච. තරගය ආරම්භ වෙනවා E4 C5 knight drop version එක තමයි knight f d6 භාවිතා කරලා තින්නේ. knight c6 මෙතෙන්දී a6 knight f6 knight c2 a6 මේ පොසිෂන් එකේදී ෆෝල් කේරස් තමයි සුදු පිළ ට්‍රේඩර් ගන්න. යා ට්‍රේඩර් කරනවා bishop e2 ඇන්ටෝල් කාපෝගේ ප්‍රේතම ඇදීම. then queen c7 සාමාන්‍ය ඇදීම් ටික bishop g5 knight bd7 castle king side e6 මේ පොසිෂන් එකේදී bishop h5 මේක තමයි ෆෝල් කේරස්ගේ අදහස. යා ආසයි ගොඩක් එක්ස්පෙරිමන්ට් කරන ගොඩක් පරීක්ෂණ කරන F7 කොටුව නෑ පින් කිරීමකට ලක් කරනවා. මෙයා පින් එකක් විදිහට F7 කොටුව භාවිතා කරනවා. මේ පොසිෂන් එකේදී ග්‍රෑන්ඩ් මාස්ටර් ඇලෙක්සැන්ඩර් කොටෝ වැරද්දක් කරන එක තමයි queen c4 දී. ඉතින් මෙතෙන්දී සිසිලියන් ට්‍රික් එකක් තියෙනවා. ඒ ට්‍රික් එක තමයි ඔන්න දැන් වීඩියෝ නවත්තලා ගන්න සුදු පිළ කොහොමද මේ පොසිෂන් එකේදී ට්‍රේඩර් කරන්න කියලා. සිසිලියන් ට්‍රික් එකක් තියෙන. ඒ ට්‍රික් එක මේ පොසිෂන් එකේදී අපිට පුළුවන් knight cut e6 ට්‍රේඩර් ගන්න. මම හිතනවා ඔයාලා හොයන්න නැති කියලා. ඉතින් මෙතන පින් එකක් තියෙනවා F7 කොටුවේ. ඉතින් ඒ හින්දා queen cut e6 තමයි ට්‍රේඩර් ගන්න වෙන්නේ. දැන් අපි ට්‍රේඩර් කරනවා සුදු පිළ විදියට knight d5 ඇදීම. ඇදීමේ අදහස සරලයි. knight c7 fork එකක් royal fork එකක් රජතුමාට queen වරයට ඒ වගේම rook වරයට. ඉතින් මේ knight d5 ඇදීමේ අදහස එකයි. ඉතින් මේක නවත්වන්නේ කොහොමද? මේක නවත්වන්න ක්‍රම දෙකක් තියෙනවා. ප්‍රධානම ඇදීම තමයි knight cut d5 ඇදීම. දැන් e takes d5 වලට පස්සේ ඔන්න queen වලට ප්‍රශ්නයක් තියෙනවා. මෙතන e file එකෙන්දී තමන්ගේ queen වරේ වලට ප්‍රශ්නයක් තියෙනවා. එයා පින් වෙන්න පුළුවන් rook e1 ඇදීම හරහා. ඉතින් ඒ හින්දා queen e5 වගේ ට්‍රේඩර් කරොත් මෙතනදී rook e1 පින් එකක්. ඒ හේතුව නිසා cut d5 වලට පස්සේ queen f5 ට්‍රේඩර් කරන්න වෙනවා. දැන් rook e1 එහෙම නැත්නම් queen e1 check rook e1 check එක ප්ලේ කරන්නත් පුළුවන්. rook e1 check එක ගොඩක් accurate නැහැ මේ පොසිෂන් එකේදී. rook e1 check එකට පස්සේ කළු පිළට පුළුවන් ට්‍රේඩර් කරන්න knight e5 ඇදීම. then f4 පින් වෙච්ච තව attack කරනවා. පොඩි edge එකක් තියෙනවා සුදු පිළට. හැබැයි queen e1 ඇදීම තරම් accurate නැහැ. ඉතින් මෙතෙන්දී ඔයාලට recommend කරන්න පුළුවන් ඇදීම වෙන්නේ queen e1 check එක. then knight e5 f4 පින් වෙච්ච තව attack කරනවා. හැබැයි මෙතනදී h6 try කරොත් අපිට පුළුවන් f takes e5 ට්‍රේඩර් කරන්න. bishop ගන්න බෑ. ඒකට හේතුව තමයි queen වරේ අහිමි වෙන එක. ඒ වගේමයි queen වරේ අහිමි වෙනටත් වඩා ඇදීමක් තියෙනවා. ඒක තමයි cut d6. මේ පොසිෂන් එකේදී discover check එකක්. ඉතින් discover check එක නවත්වන්න bishop e6 වගේ ඇදීමක් try කරන්න වෙනවා. දැන් queen e6 try කරොත් pawn රාගෙන් කපන්න ඕනෙත් නැහැ. bishop cut f7 check එක. then king d8 වගේ ඇදීමකට පස්සේ checkmate එකක් තියෙනවා. queen a5 b6 queen cut b6 king d7 වලට පස්සේ d cut a6 checkmate. ඒ කළු පිළ h6 ට්‍රේඩර් කළා bishop ගත්තොත් ඉතින් f cut e5 වලට පස්සේ මේ විදිහට queen cut g5 ට්‍රේඩර් කරොත් අපි මොකද කරන්නේ? මෙන්න අපි discover check එක play කරන්න පුළුවන්. ඒ cut d6 හරහා then queen e7 වෙනත් දෙයක් ට්‍රේඩර් කරොත් පරාජය වෙන්නේ. queen e5 වගේ දෙයක් ට්‍රේඩර් කරොත් ඉක්මනට පරාජය වෙනවා queen cut e5 check එකට. ඒ හේතුව නිසා cut d6 වලට පස්සේ queen e7 තමයි try කරන්න වෙන්නේ. දැන් අපිට පුළුවන් d cut e7 ට්‍රේඩර් ගන්න. bishop cut e7 rook cut f7 discover check එකට නැවතත් සූදානම් වෙනවා සුදු පිළ. තමන්ගේ rook වරය භාවිත කරලා bishop e6 rook වරය attack කරනවා.
මෙතනදී queen cut e6 දැන් king d8 වගේ ඇදීමකට පස්සේ queen cut e7 ඊට පස්සේ මේ විදිහට කළු පිළේ රජතුමා checkmate වෙනවා. ඉතින් අපි දැන් දැක්ක variations කීපයක් ක්‍රීඩා කරන්න පුළුවන් variations හැබැයි කළු පිළට අවස්ථාවකයි. තරගෙ ක්‍රීඩා කරනවා king d8 ඇදීම. මේ ඇදීම ගොඩක්ම වැරදි ඇදීමක්. ඉතින් මේකට ප්‍රතිචාර දක්වනවා සුදු පිළ bishop g4 ඇදීම ක්‍රීඩා කරලා. knight වරයා පින්ලා ඉන්නේ queen වරයා attack කරලා ඉන්නේ queen වරයා e5 කොටුවට f4 then queen cut e4 මෙතනදී bishop cut d7 bishop cut d7 knight cut f6 මේ පොසිෂන් එක කළු පිළට පරාජය පිළිගන්නම වෙන පොසිෂන් එකක්. උදාහරණයක් විදිහට g cut f6 ක්‍රීඩා කරොත් bishop cut f6 fork එකක් bishop a7 bishop cut h. ඉතින් මෙතන knight cut f6 වලට පස්සේ කළු පිළ පරාජය පිළිගන්නවා. f7 කොටුව පින් එකක් විදිහට භාවිත කරලා ක්‍රීඩා කරපු හොඳ තරගයක්. ඉතින් දැන් ඔයාලා දන්නවා f7 කොටුව ඇටැක් කරන විවිධ ආකාර මේ වීඩියෝ සීරීස් එකෙන් තවත් වීඩියෝස් එනවා. ඉතින් ඒවත් බලන්න හැමදාම රාත්‍රී 7ට SHS අකඩමි YouTube channel එකත් එක්ක එකතු වෙන්න. මේ ලයින්ස් මතක තියාගන්න උත්සාහ කරන ප්‍රැක්ටිස් කරන ඔන්ලයින් ගේම්ස් වල පුළුවන් තරම් භාවිත කරන්න ඔයාලගේ ටැක්ටිකල් විෂන් එක වගේම හොඳ ඕපනින් නොලෙජ් එකකුත් ඒ වගේම ඔයාගේ ඇටැකින් චෙස් පවර් මේකෙන් දියුණු වෙනවා. ඉතින් තවත් වීඩියෝ එකක් හම්බෙමු SHS අකඩමි YouTube channel එකේ.